ණය තිරසර කරන විශ්ලේෂණයක් කියන්නේ debt sustainability analysis. දැන් සම්පූර්ණ IMF ප්‍රෝග්‍රෑම් එක රඳා පවතින්නේ මේ DSA කියන එක මත. එතකොට මේ DSA එක වෙනස් කරලා ඕල්ටර්නේට් DSA එකක් හරහා මේ IMF වැඩපිළිවෙල නැවත සමාලෝචනය කරනවා කියන්නේ ප්‍රෝග්‍රෑම් එක ඉවරයි. එතකොට ආය ප්‍රෝග්‍රෑම් එකට යන්න බෑ. එතකොට මේ assumptions එක තමයි අර DSA එක හදන්නේ. ඒ DSA එක මත තමයි මුළු ප්‍රෝග්‍රෑම් එකම රඳා පවතින්නේ. ඒ රඳා පවතින ප්‍රෝග්‍රෑම් එකත් එක්ක තමයි ජාත්‍යන්තර ණය හිමියොත් එක්ක සාකච්ඡා කරලා ණය ප්‍රතිහෝගත කිරීම කරන්නේ. එතෙන්දී රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා කියන එක හරි විකල්ප DSA එකක් ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. ඒක හැදුවට ඒක IMF එක බාර ගන්නේ නැහැ. JVP එක කොහොමත් IMF එකට විරුද්ධව තමයි ඡන්දෙ දුන්නේ. ඊළඟට මහා බැංකුවේ ස්වාධීනත්වයට විරුද්ධව තමයි මේගොල්ලෝ ඡන්දෙ දුන්නේ. එතකොට මේ කියන්නේ සම්පූර්ණම වැඩපිළිවෙල වෙනස් කරනවා කියලා. ඒක කරන්න බෑ. DSA එක වෙනස් කරනවා කියන්නේ ෆවුන්ඩේෂන් එක වෙනස් කරනවා. ෆවුන්ඩේෂන් එක වෙනස් කරොත් එහෙම මේක කඩාගෙන වැටෙනවා.